ප්‍රගීත් එරංග. ප්‍රගීත් ප්‍රථම වතාවට තමා නව ශ්‍රී ලන්තයේදී වේදිකා නාට්‍යයකට සම්බන්ධ වෙන්නේ. නමුත් ඔහු අපේ නාට්‍ය බොහොමයක් නැරඹූ හොඳ රසිකයෙක්. මෙවර විරූප නාට්‍යයේ තාල වාද්‍ය භාණ්ඩ ශිල්පියා ලෙස ප්‍රගීත් කටයුතු කරනවා. විවිධ දක්ෂතාවලින් අනුවණ ඔහු දැනට ඩ්‍රැගන්ස් වාද්‍ය වෘන්දයේ තාල වාද්‍ය භාණ්ඩ ශිල්පියා ලෙස දස්කම් දක්වනවා. ප්‍රගීත්, ඔබගේ කාලය හා දක්ෂතා අප හා සමග බෙදා ගන්නට එකතු වීම ගැන මේ නාට්‍යයේ අධ්‍යක්ෂක හැටියට මම මුළු හදවතින්ම ඔබට ස්තුතිවන්ත වෙනවා. මං ප්‍රගීත්. මං පර්කෂන් වලින් රණුකා අයියාගේ ඩ්‍රාමා එකට සහභාගී වෙනවා මේ පළවෙනි වතාවට. ඉතින් හරිම ආසාවෙන් සහභාගී වෙලා කරන වැඩක්. කලින් රණුකා අයියාගේ ඩ්‍රාමාස් බලන්න ගිහිල්ලා ඉතින් හරිම ආසාවෙන් තමයි මේ පාර මේ පර්කෂන් වලින් සහභාගී වෙන්නේ. ලස්සන වැඩක්. හැමෝම මේකට ජොයින් වෙලා ඉන්න කට්ටිය හැමෝම හරිම මේ ටැලන්ටඩ්. ඉතින් හොඳ වැඩක් කරයි කියලා බලාපොරොත්තු වෙනවා. තව සතියයි තියෙන්නේ. මාර්තු 15 16 දවස් දෙකේම තියෙනවා. ඉතින් ඔයාලා හැමෝම ඇවිත් මේක රස විඳින්න. මේක හරිම ලස්සන වැඩක්. හැමෝටම එන්න කියලා තමයි ආරාධනා කරන්නේ. බොහොම ස්තුතියි.